නුවර දළදා මාලිගාව බලන්න ගිය වෙලාවේ එස්සබීට ඕන වුණා අලි බලන්න. අපි ඉතින් දළදා හාමුදුරුවෝ වැඳලා අලි බලන්න ගියා. මෙන්න ඉන්නවා අලියෙක්. නම නම් කිව්වේ සාම කියලා. එයාට පළතුරු කවන්න පුළුවන්ලු. ඉතින් එස්සබීගෙන් ඇහුවා මොකද කරන්න කියලා. එයත් හා කිව්වා. බත් අක්ක වට්ටියත් අරගෙන සාමට කවන්න අපිත් ගියා. මෙන්න බොලේ ළඟට එන්න කලින්ම ඉල්ලනවා පොඩ්ඩක් ඉන්න දෙනකන්. මෙන්න කන්න කන්න. අපි හැමෝම එකතු වෙලා සාමට බත් අක්ක කැව්වා. දෙනවනම් දෙන්න මල්ලි බත් අක්ක කෑල්ලක්. ඔතන අතේ තියාගෙන ඉන්න නැතුව. හොඬෙන් ගන්නව කනවා ගන්නව කනවා පුදුම බඩගින්නක් නේ මෙයාට තියෙන්නේ. මෙයාට කන්න දෙන්න බත් අක්ක ලොරියක් ගේන්න වෙන සීන් එකක් තියෙන්නේ. ඉවරයි ඉවරයි ඉතින්.